Watson. Reattiona. හැදුනේ තෙලිමකස වගේ කුඩා අවදී. අඩ අඩ ඉල්ලුවේ නෑ පියා මගදී. ඕන උනේ හිමියය කරන්න යවම ඒවා දකිදී. කරුණාවේ මූලයි ඇයි ඇය දෙමෙටර් පවා පෙරදී. පාසලේ ගියාට කර නෑ ඕ ලෙවල් වත් සියල්ල අත්හැරලා. අවස්ථා නාස්තිය නිතරම නොලැබුණු අකුරු ගැන මතක් කෙරුවා. එකම ගගද දෙවරක් පා තියන්න දන්නවා මට බැරුවා. ඩයෝජිනිස්වත් පරදයි දැන් මේ 25 කොල්ලුවා මරුගර්. ජනයක් කිව හඩටත් හිස් බදුනේ මන්තර් වර්. මර්ජන කරලද ආරක්ෂා මගේ ප්‍රතිරූපේ උඹ වර්. අර්ජනා කරව කැපුණොත් පටියකට එක දවසේ උඹ ලර්. ධර්මෙම රකීව සතිපට ඥානය නොපෙනෙන අතරේ. හිසෙන්දීමකට මොකටද ඇරිස්ටෝටල් මහත්තයෝ ටෙලොස්. අකාලේ උරගත බර නිසා මොළුවට ගියම මරු විදි පාසල්. රිඩෙම්ප්ෂන් ආක් එක පෙන්නුවේ නෑ ගහලා කනටවත්. අසත්‍ය සංග්‍රහ පමණයි පාවෙන කොළ නොතිබේ පිරුණම ගගෙඩිය. තෙරෙන කොමත් එකක් යද්දි දවලෙම තව වලක. මුදුකමටද වංචාව හම්බෙනවා දුඹට මොකට. උඹ දන්නෙත් නෑ මග හරිනවා කර්ම කරගෙන පරිණත මාරුවක් ආත්ම පරීක්ෂාව නිසා උඹලා වුණා මල්ලල විදි වෙසියා. ජනයක් කිව හඬටත් හිස් බදුනේ මනුදර්. ජන කරලද ආරක්ෂා මගේ ප්‍රතිරූපේ උඹ බර්. දැන් අදුරම කැපුණොත් පටියකට එක දවසේ මම මෙම රකීව සතිපට ඥානය නොපෙනෙන අතරේ. වාසි බැඳින් කර කප්පාදු සුවදට එන්න මැස්සාව කර මානසික සීමා. හවසට හන්දි ගානේ ගහපු රස්තියාදු අනුවර්තනය වී ගෙදරම පිරිසිදු වුණ ආත්මා. දැන් මම අදුරනවා උඹලා කැරි පුරුදු. අදුනගත සෙවණේ කටු පදුරේ කරලා සංඝ අනුරූපා. මට කියනවා උන් දැන් කැරියා මමලු යුක්තිමත් තීරණ වලින් පෙනද්දි සමානතාර්ව කර්මා. ජනයක් කිව හඬටත් හිස් බදුනේ මන්දර්. ජන කරලද ආරක්ෂා මගේ ප්‍රතිරූපේ උඹ බර්. ජන අකරව කැපුණොත් පටියකට එක දවසේ මදර්. මම රකීව සතිපට කානය නොපෙනෙන අතරේ. බන්දර්. උඹ වර්. මම රකීව සතිපට කානය නොපෙනෙන අතරේ.